ඉතින් යාළුවනේ, ඉතින් අද ඔයාලට ඉතින් සුපිරිම සුපිරි හොල්මන් ගේම් එකක් ඉතින් ගෙනල්ලා තියෙන The Ghost. ඉතින් මේක ඉතින් ඔයාලගේ යාළුවෝ හතරක් එක්ක ඉතින් ප්ලේ කරන්න පුළුවන් ඉතින්. ඉතින් මේක ඉතින් ඔයාලට ඉතින් ඔයාලා කැමතිම යාළුවන් ඉතින් ඇඩ් කරගන්න ඉතින් මේ විදිහට ඉතින් මේ ඉන්න මේ විදිහට ඉතින් ඔයාලා යාළුවා ෆ්‍රෙන්ඩ් කියන එකට ඇඩ් කර මේ ෆ්‍රෙන්ඩ් ගිහිලා ඉතින් ක්‍රියේට් ලොබි දීලා ඒක ඉතින් එනවා ඔයාලගේ ෆ්‍රෙන්ඩ් ගේ නම එනවා. ඒ නම ඔබලා ඉතින් ජොයින් වෙන්න රික්වෙස්ට් එකක් යවුවන් පස්සේ යාළුවා ඇක්සෙප්ට් කරාවන් පස්සේ ඔයාලගේ ලොබි එකට එනවා ඉතින්. ඉතින් මේ මිෂන් එක ඉතින් හොස්පිටල් මිෂන් එක ඉතින් ගහන්න යන්නේ. ඒ හොස්පිටල් මිෂන් එක ඉතින් කවුරුත් දැනට ඉවර කරලා නෑ මං හිතන්නේ. ඉතින් හරියට මේක ඉතින් අන්තිම වෙනකන් බලුවොත් ඔයාලටත් ඉතින් මේ සුපිරිම සුපිරි හොල්මන් ගේම් එක ඉතින් දාගෙන ඉතින් ඔයාලටත් ඉතින් මිෂන් එක ඉවර කරන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඉතින් බලලා හොඳට. සෝද 4යි බැටරියයි තෙල් ටැංකියකුයි කී එකයි හරිද? කී එක හොයාගමු හොඳේ මුලින්ම ක්ෂණික පාට. අපි මේ ගම මේ වාතයක් එනවා. ඔව් බං. යමන් යමන්. මේ කාමර ඔක්කොම බලපන් යන් පෙට්ටියක් වගේ අයිටම් එකක් හම්බෙයි ඈ. කොළ පාට පෙට්ටිය. තව තුන්වෙනි තියෙන. මේ ලී පෙට්ටියක් නෙමෙයි කොළ පාට පෙට්ටියක් ඈ. හොඳට බලපන්. ඒ පෙට්ටිය ළඟට යද්දි ඒක රතු වෙනවා බං. මේ මුන් පිස්සු බල්ලෝ වගේ අරගෙන අරගෙන දුවනවා ඒ වුණත් බලන්න. දේ මේකේ එනවා බං හොල්මන. මේ දැන් අර ඔව්. ඇවිදිනවා. ෆයර් වෙලා නෑ. ෆයර් වෙන්න කලින් කරමු. අර දේ පාන්දර ෆයර් වෙනවද බං? ඉස්සලා වැඩි හිටිය බං අපි ඒක කෙරේ. පෙට්ටිය හොයාගත්තා නම් කිසි අවුලක් නෑ. පෙට්ටිය හොයාගන්න එක තමයි වෙලා යන්නේ බං. අනිත් ඒවා හොයාගන්න ලේසි. අර මගුල හම්බෙන්නේ. මං ගරාජ් එක අපි ඉන්නේ බං. ගරාජ් එක කොතනද? මේ කලින් මේ මේ හරි හිටියා. අර කි මෙතනට ආවා. මං ගරාජ් 2 එක ගාව ඉන්නේ. මේ බං ලොක් පික් එක හම්බුණා කියන අරක ටක් ගාලා පත්තු වෙනවා බං. එකෙක්ට ගැහුවා නම් හරිය. ආ බෝලේ පත්තු වුණා. ආම් පත්තු වුණා. මම යනවා. ඒ මං නම් හිතන්නේ ටයර් එකක් බං. ටයර් එක නෑ තෙල් ටැංකිය මං හිතන්නේ. අරක ඔහොම පත්තු වෙනවා. උදේ පාන්දර පත්තු වෙනවා. නෑ වෙලාවට පත්තු වෙනවා. යතුරක් බං යතුරක් තියෙන. නෑ ඒක ආ තෙල් ටැංකිය මං ගාව. මං ගන්නද යන්නවද? එපා එපා මං බෝලේ ගන්න. හොල්මන් මගේ පස්සේ හොල්මන් එනවා. දුවපන් දුවපන් දුවපන්. ගවිදු ගවිදු උඹ පස්සෙන් ආවේ මට කෙඩි. මං ගාව මං ගාව මං ගාව ආ දැන් මං ගාව නේ. මේ තෙල් ටැංකිය මං ගාව ගන්නද මොකද කරන්නේ? හරි ගනින් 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 ගනින්. ගන්න එපා ගන්න ගනි අර. ෂෙඩ් එකට යන පාරේ හලපන් මේ ට්‍රක් එකට යන. ෂෙඩ් එකට යන පාරේ හලපන්. අනේ ගන්න කියන්න එපා කොහෙත් තියෙන්නේ කියලාවත් අපි මහ අප ඒ මේ ගවිදු මෙඩිකිට් එක ගනින් ගවිදු. ගවිදු මෙඩිකිට් එකක් තියෙනවා ගනින්. මේ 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 අතරේ. මේක ගෑරේජ් එකට ගිහින් දාන්නම් ඈ. ඒ උඹලා බඩු හම්බුණා ඒක තියෙන තැන ගියපන් කට ඇරලා. නැත්තේ බලන්න. මේක ගෑරේජ් එකට ගිහින් දැම්ම තෙල් ටැංකිය. ඔව් ටික. ආ ඔය නැති නෑ බලලා කියලා දාපන් කවුරු හරි ගවින්. නෑ නෑ ඕක නැති එන්නේ. නෑ නෑ මේ හොල්මන මං ගාව. මං ගැහුවා. මේ උදේ පාන්දර මේකි පාස් වෙලා අනේ මේ මැච් එකේ. ගෑරේජ් එකේ ඉන්න. අරේ මං ඔෆ් කරලා මයික් එක. උදේ පාන්දර ෆයර් වෙලා නේ. අද කෙලිනවා හතරට අපිට වැඩි මැච් එකක් ගහන්න බෑ මේකේ. මෙඩිත් නෑ බං. මට ඇල්ලුවා මේ. ඌට මගේ ගෑ. මම ඇල්ලුවේ. තෝ ගෝට්ද නෑ නේ පාලේ. අයියන්ට තෝට අල්ලන්න පුළුවන් කමක් තිබ්බත් තෝ අල්ලනවද? මම ඇල්ලුවේ යකෝ තෝ පයන් බෑ. බඩු එනවා. දුපන් දුපන්. බ්ලූ කී එක මෙතන ගරාජ් එක. අඩේ ඔය මේ කබඩ් අස්සෙත් තියෙන වෙලාවකට බඩු දැන්. ඔව් කබඩ් කිට් එකක් හම්බුණා. හරි හරි. මං ගාව තිබ්බ මෙඩිකිට් අපරාධ ගත්තේ. මං බෝලයක් පත් වුණා එනවලු බෝලට ගහන්න. හරි හරි මං බෝලේට එනවා. එන අය එන්න එපා බෝලෙට එන්න එපා පෙට්ටිය හොයපල්ලා ඈ පෙට්ටිය හොයපල්ලා. පෙට්ටි මේ ඉන්නේ හරි බං. ආ පිස්සු ගෑණි මේ හරි පිස්සු ගෑණි මේ හරි. රවි ටක් ගාලා අරන් පටපන්. ඒ ටයරයක් තියෙනවා. ගවිදු හරි හරි. කැන්ටින් එකේ තියෙන්නේ. මම කකුල හිර වෙලා හිටියේ බං මට කෙළියා බං. කැන්ටින් එකේ ටයරේ. මේ අශාන් මුව අල්ලපන්. අශාන් අල්ලපන්. මට කෙළියා අර කකුල ගවිදු වරෙන් කැන්ටින් එකට. මාවත් හිර වුණා බං. උඹ වරෙන්කෝ යන්න මයිත් එක්ක එළියට වරෙන්කෝ. වරෙන් මං ගා කී එකකුත් කී දෙකක් තියෙන්නේ බං. උඹ එක මේකේ ටයර් තියෙනවා බං. ආයේ මේ කකුල හිර වෙච්ච එක මේ වෙලාවේ බං. මේ මෙතන මං කී එකක් අල්ලගෙන ගන්න. මේ කී එක ගන්න රවිදු. මේ කී එක ගන්න. හලපන්. මේ ඔය හලලා තියෙන්නේ. හරි හරි. යා යා. ගත්තා. අනේ මේක ඉබේ පාන්න මේ පාර මේ ෆයර් නේ බං. අශාන් යතුරු උස්සන්න එපා බල්ලා. මහා වාත මේ ආයේ මේ මේක මේ වුණා බං. පස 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 පස. මේ අපි අnder අපි අnder නෑ උඹලා බය වෙන්න. නෑ බං ඒකේ එක සැරේම අත්තු වෙනවා බං. මට ගැහුවා. ආයෙ මං ගියා නෑ බං මේකේ මේ දොර හිර වෙනවද බං? මේ කී එකේ කට්ටිය කොහෙද බං? දැන් මේ මැච් එකේ උදේ පාන්දර ෆයර් නේ බං. ඒක රෝදයක් හරි. ආ මේ බොක්ස් එක හම්බුනේ. මේ මං ගාව හොල්මන. කොතනද කොතනද? ආන් හරි. කන්සල්ටිං රූම් එක කන්සල්ටිං රූම්. පළවෙනි ගෑරේජ් එක ගාව. අශාන් මේ මුව අල්ලගනි මං ගාව මෙන්න. අර මෝචරිය ළඟ ඈ මෝචරිය ළඟ. මං අල්ලනවා කවුරුත් එන්න එපා මෙතනට එන්න එපා කවුරුත් එන්න එපා මං අල්ලනවා. අශාන් යමන් දෙන්නම ඉන්න එපා බං. ඒ අතුර ගන්න ඕනේ පොඩ්ඩක්. මේ ලොක් පික් එක දැක්කේ නැද්ද කවුරුත්? ගයිස් වරෙන්කො පෙන්නන්න ගයිස්. හරි හරි දැක්ක දැක්ක. දැක්කද? කොතන? මේ මේක ඇතුළේ තියෙන්නේ. හ්ම් හ්ම්. මේ මේ හරි. බෝනික් කපෑගේ. නෑ මේ. ඉස්සෙල්ලා මැච් එක මේකේ මෙතන නෙමෙයි තිබුණා. මැච් කොතනද මං හිතන්නේ මෙතන තමයි ගොඩක් වෙලා හිටින්නේ බං මං. ආන් නෑ අන්න ලොක් පික් එක වුණා. ලොක් පික් එක මේ වුණා. ආ මං ගන්න මං ගන්න. ඉක්මනට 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 මෙහෙ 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 රවි මෙහෙ. නෑ බං ඉස්සෙල්ලා මැච් එකේ මං ඔතන පස්ස මුන් බලන්නේ නෑ බං ගොඩක් වෙලාවට ඔන්න ඔකයි ප්‍රශ්නේ. කාටද ගහන්නේ? ආ මෙතන තියෙන්නේ මං හිතන්නේ ලොක් පික් එක. ලොක් පික් ලොක් පික් ලොක් පික් ලොක් පික්. මේ යතුරක් බං යතුරක්. මං හිතන්නේ බ්ලූ එක බං. යතුරක් යතුරක්. Blue blue. ආ අශාන්ට ලොක් පික් එක ඇල්ලුවේ නැද්ද ඇල්ලුවේ නැද්ද? අශාන් තමයි අල්ලන්න ඕනේ. ඇල්ලුවද? කවුරුත් කතා නැත්තේ ඇයි ඇල්ලුවද? අල්ලන් තව එකක් මෙතන ඇඳුම. මෙදි නෑ මං මෙදි අනේ අසාන් ආවා. නෑ නෑ මං ආවේ මං ගාව මෙදි නෑ. අරකට කමෙන්ට් එකක් ඒ නෑ ඔය මැප් එක ඕපන් කරපුවා ඉස්සරහ ගියපන් හොල්මන. නෑ දුවපන්. මේ මං ගාව ටයරයක් තියෙනවා. ඕක තියාගන්න. ඒ පස්සට දුවපන්. ගෑරේජ් එක ඇතුලේ අර. හරි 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 අපි ගියා අපි ගියා. ගියානේ ගියානේ පිස්සු වෙලා ගියා. මේ දැන් අපි ඔක්කොම මෙහෙම කරමු ෆික්ස් කරද්දි ඔක්කොම අරන් වරෙන් බං මම්ම ගන්න ඕනේ නෑ. එක රෝදයක් හම්බුණා දෙකක්. නෑ නෑ බං හයි කරපන් කොච්චර වීඩියෝ හදපු එකේ මේ එකම කරලා දාන්න. ලොක් පික් එක කොහෙද කියලා හොයපන්. අශංක අශංක කොහෙද? ආ කවිද ටයරය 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 ටයරය. අශාන් ගාව ලොක් පික් එක? ලොක් පික් එක අශාන් ගාවද? ඔව්. අශාන් ගාව ලොක් පික් එක කො? දාපන් අශාන්. මේ හිතනවා කියලා. ආ මෙතන මෙතන රවි රවි මෙතන. ආ ආ ආ යන් යන් එක තැන ඉන්න එපා. කෙලගෙන කෙලගෙන යයි ඈ. යම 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 මං පාර පෙන්නන්නම් මං පාර පෙන්නන්නම් මං පාර පෙන්නන්නම්. යම යම යම. Here! මේ කට්ටිය එක ළඟ එද්දි තමයි හිර වෙන්නේ බං දුවා ගන්න බැරුව. Here! Drop item. මෙතන මෙතන. Ah! Go ලොක් වෙච්ච කාමරයක් තිබ්බ කියපන්. ආ මෙතන දුවපන් දුවපන් පස්ස දුව පස්ස දුව පස්ස පස්ස පස්ස. Here! සු ගෑණියක් බං ඉන්නේ. Here! ඒ අමං ගහි රවි යම. පන්නනවද? නෑ නෑ ආය යම නෑ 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 නෑ. Hello. ආයේ මූන්ට සෙට් වුණා නම් ගානා මං ඔය. ආ ආශාන්ට ගෑවා බං. එක ගියා අපි යම අපේ වැඩේ කරමු. ඔව් අපි යන් අපි යන් මෙදී මෙදී රූම් එක. රවි. මං අශාන්ව දාන් එන්න. ඕක මං කියන විදිහට කරපන් ඈ. ඕක මං කියන විදිහට කරපන්. දන්න දන්න. ඔව්. දන්නවනේ? අර තව තව මොකද්ද ගෝලයක් පත් වෙනවනේ බං. හරි ඒ කී එක ගන්න බං. ගත්තද? කී එක ගන්න ඕන. ඕක දෙපාරක් ඔබන්න ඕනේ බං. අරගෙන හිටන් දෙපාරක් ඔබන්න ඕනේ. හරිද? නෑ නෑ කී එක මට ගන්න බෑ බං. කරකවලා ඔක් කරකවලා රවුම ඇතුළට තියපන්. උඹේ රවුම අරකට රවුම ඇතුළට තියන්න ඕනේ. අන්න හරි. දැන් හරි. ඒ බෝල පෙන්නනවා. ඒ අපිට මේ ආයේ මේක ඕනේ නෑනේ. ආ නෑ නෑ ලොක් බඩු පික් එක ඕනේ නෑ නෑ. යම යම. බෝලේට යම. ඒක යන්න බෑ. ඒක තමයි. යම මෙහෙන් යන්න බෑ යන්න බෑ. බිත්තිය කඩාගෙන යම බිත්තිය කඩාගෙන යම. දැන් පිස්සු ගෑණි සෙට් වෙනවා ෆයර් වෙලා ඇත්තේ අන්තිම එකනේ. ඔව් ඔව් ෆයර් වෙලා ඇත්තේ යතුරත් උඹ ගාවනේ. ආ හරි හරි ආන් එනවා දුවපන් දුවපන්. ඒ මේක ඇතුළේ නෙමෙයි මේක ඇතුළේ නෙමෙයි මේක ඇතුළේ නෙමෙයි දුවපන්. දුවපන් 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 දුවපන්. Here! මෙහි මෙහි බං. ආ නෑ නෑ ඔහෙ නෙමෙයි මෙහෙ නෙමෙයි. යම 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 යම. Hello. Here! මේ මෙතන තියෙන්නේ මෙතන තියෙන්නේ මේ. හරි, හරි, ඔව් හරි, බැටරි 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 එක බැටරි එක ගන්න එපා ෂන් ගන්න එපා. ඒ මාර සීන් එකනේ. Spotted. ඈ වාහනේ අරක හැදිලා බං. කොහොමද? වාහනේ ගිය එක ඔව් හැදිලා ගිය බං කෝ. ආ අතන බෝලේ තියෙන්නේ ඒක. හරි හරි. හරි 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 මං ඒක අරන් එන්න උඹ යන්නකෝ. හරි හරි මගේ අතට ගත්තනේ දැන් ඒක අවුලක් නෑ. අරන් වරේ වාහනේ ගාව. කොතන තියෙන්නේ? අර බෝල දෙකක් පෙන්නන්නේ. ඔව් මං අරන් එන්න ඒක අරන් එන්න. දෙන්න මං දෙන්න. අමුලක් කොහොමද? ඒ බෝල තුනක් තියෙනවා බං. මේ මේ රෙඩ් රූම් එක ඇතුළේ තව මොන හරි තියෙනවා. ග්‍රීන් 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 එකේ. ආ මං ගාව යතුරක් තියෙනවා හරි. මේ පොළොවේ යට එකක් පෙන්නනවා බං. මෝටරේ ඇතුළේ එකක් පෙන්නනවා. මේ වාහනේ කී එක මගේ අතින් හැලුණා බං. මේ මෝටරේ ඇතුළේ මොන හරි පෙන්නනවා බං. ආ කී එක? රවි මෝටරේ ඇතුළේ. වාහනේ කී එක? නෑ නෑ මෝටරේ ඇතුළේ අර මේක. හරි හරි වාහනේ යතුර මං ගාව. ඒ ග්‍රීන් කී එක ඔය හරිය තියෙන අරින්න. මං ග්‍රීන් එක ඇරලා ගත්තා බං බඩු ටික. දැන් ඇරියද? ටයර් ගත්තා. රෙඩ් එක කාට හරි වාහනේ රවිදුර යතුරු මං දුන්නා. ගාව. රෙඩ් එක රවිදුර දුන්නා. වාහනේ යතුරු මං ගාව. රෙඩ් එක අරපන්, රෙඩ් එක අරපන්. මොකද රෙඩ් එක ඇරියා, රෙඩ් එක ඇරියා, රෙඩ් එක ඇරියා. මොනවා තිබ්බේ? ඒකේ මොකද්ද ටයර් එකක් තිබ්බේ මේ වාහනේ යතුරු මං ගාව. එතකොට දැන් මොනවාද අරක පුරවන්න ඕනේ අර මගුලේ? ටයරේ මේ යතුරයි ඕනේ. මේ පොළොව යට මොකද්ද තියෙන බං මෝචරි? මෝචරි යතුරක් තියෙන්නේ ග්‍රීන් කී එක. එහෙනම් ඉතින් ඒක අරන් අරපන්. උඹ ඇයි ගත්තේ ඒ හරි හරි මට කෙළිය මට කෙළිය. මෝචරි ඉන්නේ බං. ඉන්නවද ඇතුලේ? නෑ නෑ මෙතන ඉන්නේ මං ගාව උඹලා ගනි. ඔයි. හරි මටත් කෙළිය. දුවා ගන්න බැරුව. මං අවුට් කරන්න ගිහිල්ලා ටයර් එක අනින් කවුරු හරි. ආයෙ නෑ ආයෙ නෑ. අකට බං ඉක්මනට යන්න. ඕක ඕනේ නෑනේ. ඒක එපා බං. ආන් අශාන්ටත් ගැහුවා. අර උඹලා දෙන්න ගේම් ගහපන් ඈ. ඒ ටයරේ ඔක්කොම තියෙන්නේ බං මෙතන. බැටරි එක ගනි. ටයර් එක ගත්තද උඹ? ඔව්. දුවපන් දුවපන්. ගැරේජ් එකට යමු. දෙන්නම යන්න එපා. මේ එකෙක් කොළ පාට කී එකේ මොනවද තියෙන්නේ කියලා බලපන්. හරි හරි ඔහොම දාලා වමට දාපන්. වමට නෙමෙයි වමට නෙමෙයි. වමට තමයි. ඔහෙට තුන්ලාට යන්න ඕනේ. හරි හරි ගරාජ් එකේ හරි හරි අපි යනවා අපි යනවා. ඒ ඒ එනවා. ගවින්දු ඔය පැත්තට එනවා අර පිස්සු. හරි, හරි. හරි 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 ඔක්කොම ඉවරයි. පිස්සු ගෑණි. ආව් පිස්සු ගෑණි වැඩේ. අශාන් ගාව ටයරයක් තිබිලා බං මේක කියලා නෑ. ඉතින් යාළුවෝ ඔයාලා තාම චැනල් එක සබ්ස්ක්‍රයිබ් දැන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අයියෝ පව් මේකේ පිස්සු ඇදලා නේ. පිස්සු ගෑණි. පේනවනේ යාළුවෝ ඉතින් සුපිරි ගේම් එකක්. ඉතින් යාළුවනේ ඉතින් මේ ගේම් එක ඉතින් මේ හොස්පිටල් මැච් එක ඉතින් හොල්මන ඉතින් අල්ලගෙන ඉතින් අපි මේ මිෂන් එක කම්ප්ලීට් කරලා තියෙන්නේ ඉතින් ඔයාලා යාළුවොත් එක්ක ඉතින් මේ ගේම් එක ඉතින් දාගෙන ඉතින් පොඩ්ඩක් මැච් එකක් ගහලා බලන්න ඉතින් සුපිරිම ආතල් තියෙන මැච් එකේ මේ තවත් එකක් තමයි ඉතින් ඔයාලා තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරගන්න ඉතින්. ඉතින් මේකේ ඊළඟ පාර්ට් එක ඉතින් ඇපාර්ට්මන්ට් එක. ඇපාර්ට්මන්ට් එක ඉතින් මිෂන් එක ඕන නම් ඉතින් ඔයාලා යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න.